හරි අපිට කතා කරන්න තියෙන්නේ අන්තිම ප්‍රශ්නේ ඉන්දියාවේ නොවිධිමත් අධ්‍යාපන වැඩසටහන් හා ජාතික විවෘත පාසල කියන මාතෘකාවට තමයි. ඔයාලා කාට හරි මොනා හරි ලැබුණා නම් උත්තරයක් කියවන්න පුළුවන්. පාසල කියලා නෝට් ඔව්. එකක් හම්බුණා. ඒකේ චුට්ටක් මේ පොඩි ඡේදයක් තියෙන මං කියවන්න. හරි. ඒකේ විවෘත පාසල පිහිටවල තියෙන 1989 අරමුණ වෙලා තියෙන සැමට අධ්‍යාපනය ලබා දීම සමාජ සාධාරණත්වය හා යුක්ති වර්ධනය කිරීම හා ඉගෙනුම් යෙදෙන සමාජයක් නිර්මාණය කිරීම. මධ්‍යස්ථාන 650කින් විධිමත් පාසල්වල මේ ක්‍රියාත්මක වේ. ඇතුල් වීමට අධ්‍යාපන සුදුසුකම් අවශ්‍ය වෙන්නේ නැහැ. අවුරුදු 5ක් ක්‍රියාපදිංචි කරනවා. එම කාලයේ පාඨමාලා සම්පූර්ණ නොකරන අයට තව අවුරුදු 5කට ලියාපදිංචි කරනවා. කාන්තාවන්ගේ ගාස්තු අය නොකිරීමට අදහස් කරයි. අන් අයද 50%ක සහනයක් ලබා දෙයි. ඔය ටික තමයි තියෙන්නේ. ඕ තව කාට හරි ඒක නිසා ආපහු පොඩ්ඩක් එමෙට කියන්න පුළුවන්ද? හා මං කියන්න. 1989 පිහිටවන ලදී. ලියා ගන්නවද ඔයගොල්ලෝ? ඔය ටිකක් ලියමු නේද? 1989 පිහිටවන ලදී අරමුණ වෙලා තියෙන්නේ සැමට අධ්‍යාපන ලබා දීම එකක්. පළවෙනි එක සැමට අධ්‍යාපන ලබා දීම. දෙවෙනි එක සමාජ සාධාරණත්වය හා සමාජ සාධාරණත්වය හා යුක්තිවර්ධනය කිරීම හා ඉගෙනීමේ යෙදෙන සමාජයක් නිර්මාණය කිරීම. මධ්‍යස්ථාන 650කින් විධිමත් පාසල්වල මේ ක්‍රියාත්මක වේ. ඇතුළු වීම සඳහා අධ්‍යාපන සුදුසුකම් අවශ්‍ය නැත. අවුරුදු 5ක් සඳහා ලියාපදිංචි කරයි. එම කාලයේ පාඨමාලා සම්පූර්ණ නොකරන අයට තව අවුරුදු 5කට ලියාපදිංචි කරයි. කාන්තාවන්ගෙන් ගාස්තු අය නොකිරීමට අදහස් කරයි. අන් අයටද 50%ක සහනයක් ලබා දෙයි. ඔය ටික තමා තියෙන්නේ. ඔව් තව කාට හරි මොනවා හරි ඒක ජාතික විවෘත පාසල ගැන තමයි මම හිතන්නේ නේෂමිත් කිව්වේ. එතකොට මේ ජාතික විවෘත පාසල. ඔව් ඒ කොටසට හරි. එතකොට අර ඉන්දියාවේ නොවිධිමත් අධ්‍යාපනයේ කොටසට කාට හරි උත්තරයක් ලැබුණා නම් කියන්න පුළුවන්. ක්‍රියාත්මක වුණේ මිස් මේ පිරිමි පාර්ශවයට
කාන්තා පාර්ශවයට මොකද ඉන්දියාවේ අර එක එක ක්‍රමහින්ද කාන්තාවන්ට තිබුණු අර මේ සමාජ පිළිගැනිල්ල අඩු නිසා නොවිධිමත් පැත්ත ගොඩාක් බර වෙලා තිබුණේ පිරිමි පාර්ශවයට කියන එක තමයි මම දැනගෙන ඉන්නේ. එතකොට එයා ඒකෙදි මේ උපාධියයි අවුරුදු 23ක් 23කින් තමකින් පෙයිම ආරම්භ කරන්න ඕන කියලා කියලා තියෙනවා. එතකොට වයස මේ අර වයසත් අඩු, ඒ කියන්නේ පාසල් නොයන ඒ අය පාසල් නොයනවා නම් අවුරුදු 13න් අනිවාර්යෙන් ඉපෙීම සඳහා ආර්ථික සංවර්ධනයට දායක වන්න ඕන. අනිත් අය අවුරුදු අපේ රටේ වාගේ නෙමෙයි අවුරුදු 23න් තමයි යාලා මේ ඩිග්‍රී කම්ප්ලීට් කරලා ආර්ථිකයේ පැත්තට එන්නේ. එතකොට මේ ඒ වාගේ පොඩි තොරතුරු ටිකක් විතරයි තියෙන්නේ, ලොකු දෙයක් නැහැ. මම තේකට චුට්ටක් හරි මිස් කියලා අධ්‍යාපනය කියන්නේ ඒකද සර්? නෑනේ, ඒකත් අදාළ ඒක තමයි. වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ ඒක තමයි මිස්. අර ආනන්ද සර්ගේ පොතේ තියෙන්නේ ඒ කොටස. වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ ඒක තමයි. ඔව් ඒක තමයි සර්. වැඩිහිටි අධ්‍යාපනය කියලා මෙතන කොටසක් තියෙනවා. මේ අවුරුදු 15 35 අතර සංඛ්‍යාවට තමයි මේක දීලා තියෙන්නේ ඉන්දියාව තුල. ආනන්ද සර්ගේ පොතේ තියෙනවා මිලියන 10ක් පමණ වැඩිහිටියන්ගේ අධ්‍යාපන පහසුකම් පුළුල් කරන්න තමයි 1977 දී ඉන්දියාව පුරාම මේ වැඩසටහන ක්‍රියාත්මක කරලා තියෙන්නේ. එහෙම විස්තරයක් තියෙනවා ඒ පොතේ සර්. එතකොට මේ එතනදී මේ කෘෂි සංවිධාන, ග්‍රාමීය සංවර්ධන දෙපාර්තමේන්තුව, පුස්තකාල, කෞතුකාගාර, කලාගාර සම්බන්ධ කරගෙන තමයි මේ ඉගැන්වීම කරලා තියෙන්නේ. එතකොට මේ ටික කියන්නකො කෘෂි සංවිධාන, කෘෂි සංවිධානය, ග්‍රාමීය සංවර්ධන දෙපාර්තමේන්තුව, ඊළඟට පුස්තකාල, කෞතුකාගාර, කලාගාර සම්බන්ධ කරගෙන තියෙනවා. එතකොට මෙතන විශේෂම තමයි අධ්‍යාපන වැඩසටහන. ඔව් උගත් ග්‍රාමීය වැඩිහිටියන් කරගෙන තමයි අධ්‍යාපන අන්න හරි සර්. ඒ වගේම මේ අවුරුදු 15 35 අතර මිලියන 10ක් පමණ වැඩිහිටියන්ගේ අධ්‍යාපන පහසුකම් පුළුල් කරන්න තමයි මේක මේ 1977 දී ඉන්දියාව පුරාම ජාතික වැඩිහිටි අධ්‍යාපන වැඩසටහන ක්‍රියාත්මක කරන්නේ. ඒතර මේක මේ වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ නොවිධිමත් අධ්‍යාපනය තමයි. ඊළඟට මේ මේගොල්ලන්ගේ විශේෂම දෙයක් තියෙනවා 1983 දී මේගොල්ලෝ ගුවන්ගත කරනවා ජාතික චන්ද්‍රිකාව. ජාතික චන්ද්‍රිකාව ගුවන්ගත කරනවා 1983. මෙමගින් මේ රූපවාහිනී ගුවන් විදුලි වැඩසටහන් එහෙම වැඩිහිටියන්ට මේ නොවිධිමත් අධ්‍යාපනය තුළ බෙදා හරිනවා. හරි නේද? ඒක වෙන්නේ 1983 දී. චන්ද්‍රිකාවක් ගුවන්ගත කරලා වැඩසටහන් බෙදා හරිනවා නේද? ඔව් මිස්, 1983 තමයි මේ විදිහට වැඩසටහන් බෙදා හරින්නේ. වැඩිහිටි සහ අඛණ්ඩ අධ්‍යාපනය සඳහා පහත සඳහන් අයුරින් අවස්ථාව සැලසීම ලැබේ. වැඩිහිටි අධ්‍යාපනය කියලා තමයි මාතෘකාව තියෙන්නේ. අඛණ්ඩ අධ්‍යාපනය සඳහා ග්‍රාමීය ප්‍රදේශයන්හි වැඩිහිටි අධ්‍යාපන මධ්‍යස්ථාන පිහිටවීම පළවෙනි එක, දෙවෙනි එක පශ්චාත් ද්වීපික අධ්‍යාපන ආයතන. ඒක හැමින් කියවන මිනිස් අපි කරුණු ටික ලියා ගන්න. හරි. ග්‍රාමීය ප්‍රදේශවල අඛණ්ඩ අධ්‍යාපනය සඳහා ග්‍රාමීය ප්‍රදේශයන්හි වැඩිහිටි අධ්‍යාපන මධ්‍යස්ථාන පිහිටවීම. ග්‍රාමීය ප්‍රදේශවල වැඩිහිටි අධ්‍යාපන මධ්‍යස්ථාන පිහිටවීම.
ඔව් ඊළඟ එක කොහොමද මේ ඊට පස්සේ පශ්චාත් දීර්ඝ ආයතන පිහිටවීම सेवा योजकयान वृत्तीय समिति वृत्तीय समिति अदाल रजये आयतन संबंध करगनिमीन संबंध करगनिमीन श्रमिक अध्यापने संधा पहसुकं सलसीम योग्य पोत इलंगे क्या योग्य पोत पुस्तकाल सह कियवीम कामर सलसीम इगने गन्नांगे संविधान सह कंडायम पीटवीम ඊළඟට දුරස්ථ අධ්‍යාපන පහසුකම් සැලසීම ස්වයන් ඉගෙනීම සඳහා පහසුකම් සැලසීම අවශ්‍යතා සහ අභිලාෂ පදනම් වූ පදනම් වෘත්තීය වැඩසටහන් ක්‍රියාත්මක කිරීම අවසාන එක කියන්නද ඔව් කියන්න සමූහ සහ කණ්ඩායම් සමූහ සහ කණ්ඩායම් ඉගෙනීම සඳහා රූපවාහිනී ගුවන් විදුලිය සහ චිත්‍රපට මාධ්‍ය භාවිතය එච්චරයි වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ අවිධිමත් අධ්‍යාපනය කියලා දීලා තියෙනවද නොවිධිමත් අධ්‍යාපනය කියලා දීලා තියෙනවද නෑ සඳහන් කරලා නැහැ මම හොයේ වැඩි ඒක තමයි මිස් මම ළඟ තියෙනව නෝට් එකක් මේ රෝලම්සේගේ පොතේ තියෙන නෝට් එක ඒක එතකොට මේ ඉන්දියාවේ වැඩිහිටි අධ්‍යාපන වැඩසටහන කියලා වෙනමම කොටසක් තියෙනවා ඒකේ කාර්යයන් විදියට අරමුණු තුනක් දක්වලා තියෙනවා කියන්නේ වැඩිහිටි අධ්‍යාපනයේ අරමුණු තුනක් වේ පළවෙනි එක ප්‍රායෝගික සාක්ෂරතාවය දෙක බහුවිධ අධ්‍යාපනය තුන්වෙනි එක තමයි ඔතන ඔය කියන්නේ නොවිධිමත් අධ්‍යාපනය කියලා. හැබැයි අවිධිමත් අධ්‍යාපනයයි නොවිධිමත් අධ්‍යාපනයයි කියන්නේ දෙකක්. විධිමත් අවිධිමත් නොවිධිමත් කියලා නොවිධිමත්. ඔව් ඔව්.
එතකොට නවීදිමත් අධ්‍යාපනය කියන්නේ වැඩිහිටි අධ්‍යාපනයේද කියලා බලන්න ඕනේ නේද? ඒක නෙමෙයි. ඒක කොටසක් නේද වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ? නවීදිමත් අධ්‍යාපනය කියන්නේ විෂයමාලාවක් නැතුව මේ ඒ විදිහට එහෙම කරන එකක්. එතකොට විධිමත් අධීක්ෂණයක් කරන්න ගුරුවරුන්ව මැතිව පාසල් නැතුව අර පාසල් ඔව් එහෙම තියෙන එක තමයි නවීදිමත් අධ්‍යාපනය කියන්නේ. විශේෂ ස්ථාන අනුමැතිය පරිසරයෙන් වගේ ඉගෙන ගැනීම. එතකොට මෙතන මේ කියන අවිධිමත් අධ්‍යාපනයයි වැඩිහිටි අධ්‍යාපනය දෙකම එකද කියලා මට තේරෙන්නේ. මට ඉන්නේ නවීදිමත් අධ්‍යාපනයේම එක කෑලක්ම වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ. ඒක හරි නවීදිමත් අධ්‍යාපනය එක කෑලක් තමයි වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ. හරි උගත්කමක් නැතුව පාසල් අධ්‍යාපනය අතරමඟ लबा देखा अध्यापने अध्यापने වාර්ෂික 120ක් විමන ළමුන් අධ්‍යාපනයේ ඉවත් වෙන නිසා අධ්‍යාපන ආයතන පිහිටවන්නට අවධානය යොමු වෙනවා කියලා තියෙනවා. ඒතකොට අවුරුදු පතා මෙහෙම වෘත්ති අධ්‍යාපනයේ සොයන සිසුන්ට ප්‍රමාණවත් තරම් ආයතන පිහිටුවා නොතිබීම ගැටලුවක් ඉන්දියාවේ මේ වෙනකොට. ඒ නිසා එබඳු ආයතන පිහිටුවීමටද නව වෘත්තීය ශාස්ත්‍ර විවෘත කර දීමේ අවශ්‍යතාවය වර්තමානයේ වැඩි වශයෙන් දැනෙනවා කියලා. ඒ කියන්නේ ඒක අවශ්‍යතාවය තාම තියෙනවා ඉන්දියාවේ. ඒ කියන්නේ හැමදාම ඩ්‍රොප් අවුට් වෙන කට්ටියට 120ක් අවුරුද්දකට ළමයි ඉස්කෝලේ යන්නේ නැතුව අටේ පන්තියෙන් පස්සේ අයින් වෙනවා. තාමත් වෘත්ති අධ්‍යාපනය ලබා දෙන්න ආයතන නැහැලු ඉන්දියාවේ. ඒ තරමටම ඒ තරම් ළමයි ඉවත් වෙනවා කියලා තමයි මගේ තියෙන මේ පොතේ තියෙන්නේ. එතකොට ඒකත් ඇතුළත් කරගන්න පුළුවන්. ඒතර වැඩිහිටි අධ්‍යාපනයේ වෘත්තීමේ අධ්‍යාපනයත් අධ්‍යාපනයෙන් බැහැර වෙන කොටසක් විදියට ගන්න පුළුවන්. ඉන්දියාවේ සාර්ථක නැහැ. ඒ කියන්නේ හැමදේම හරියටම වෙන්නේ නැහැ කියන එක තමයි මෙතන මේකේ තියෙන්නේ. මේකේ තියෙනවා කොතාරි කොමිසම විසින් තමයි සඳහන් කරන්න කියලා. අටවෙනි පන්තියෙන් පස්සේ 120ක් ළමුන් වාර්ෂිකව අධ්‍යාපනයේ ඉවත් වෙනවා. एक सदन कर विधिमत अध्यापने नो विधिमत अध्यापने තව මේ වැදගත් කාරණයක් තියෙනවා තමයි මිස් මේ මහත්මා ගාන්ධි තුමා තමයි ඔය ඉදිරිපත් කළා තියෙන්නේ නායි තාලිම් නායි තාලිම් හෙවත් මේ මූලික අධ්‍යාපන සැලැස්ම යෝජනාවල තමයි මේ නොවිධිමත් අධ්‍යාපන සැලැසුම් ඇතුළත් වෙලා තියෙන්නේ ඒක තමයි මේගොල්ලෝ ප්‍රයෝගී කරගෙන තියෙන්නේ නවීදිමත් අධ්‍යාපනයේ මහත්මා ගාන්ධි තුමා 1937 දී තමයි ඒක නයි තාලිම් අධ්‍යාපනය. ඔව්. අනේ මේ අධ්‍යාපන සැලැස්ම 37 ද? ඔව් මෙතන වර්ෂයන් නම් මම දන්නේ නැහැ මේ 37. නයි තාලිම් හෙවත් මූලික අධ්‍යාපන සැලැස්ම යෝජනා. නයි තාලිම් ඒක තමයි මේ නවීදිමත් අධ්‍යාපන සැලසුම් භාවිතා කිරීම ඇතුළත් වෙලා තියෙන්නේ ඒක පදනම් කරගෙන තමයි ඉන්දියාව ක්‍රියාත්මක කරන්නේ. ඒ වගේම මෙතන වැදගත් මේ ගුරු අධ්‍යාපනයේ පිළිබඳත් පුහුණුවක් අර රූපවාහිනී වැඩසටහන් මගින් ප්‍රචාරය කරනවා. ගුරු අධ්‍යාපනයේ පිළිබඳ පුහුණුවක් මිස් අපිට ඉන්දියාව ගැන කියලා දුන්නද මේ ලෙක්චර්ස් වලදී? කියලා දුන්නේ අර මේ දහනායක සර්ගේ මේ ගාන්ධිතුමා ගැන උගන්වන තැනදී පොඩ්ඩක් කතා කළා. මේ රෝලන් සර්ගේ
රෝලන්ඩ් සර්ගේ පොතේ තියෙනවා මේ මම මට මේ කොටසක් හම්බුණා මෙන්න මම ඒ කොටසක් කියන්නම් චුට්ටක් මෙන්න මෙහෙම තියෙනවා 91 පිටුවේ මේ පහත සඳහන් ළමයින්ට ඉගෙනීම සඳහා නොවිදිමත් අධ්‍යාපන වැඩසටහන් රාශියක් ප්‍රයෝජනයට ගනු ලබයි අතරමඟ පාසල් හැර යන්නන් පාසල් නොමැති ප්‍රදේශයන්හි ළමයින් පූර්ණ දින පාසලකට සහභාගී විය නොහැකි ගැහැණු ළමයින් සහ වැඩ කරන ළමයින් නොවිදිමත් අධ්‍යාපන මධ්‍යස්ථානයන්හි ඉගෙනීමේ පරිසරය දියුණු කිරීම සඳහා නවීන තාක්ෂණික උපක්‍රම භාවිතා කෙරේ නොවිදිමත් අධ්‍යාපන මධ්‍යස්ථාන පිහිටුවීමේදී ස්වේච්ඡා ආයතනයන්හි සහ පංචායන් රාජ් ආයතනයන්හි උදව් ලබා ගනු ඇත එහෙම කොටසක් තියෙනවා මේ රෝලන් සර්ගේ පොතේ ඒ උදව් ලබා ගන්න ආයතන දෙක කියන්න මිස් ස්වේච්ඡා ආයතනයන්හි සහ පංචායන් රාජ් ආයතනයන්හි උදව් ලබා ගන්න ඇත चित्रपट मध्य भावित लिया විවිධ අවධි අනුව අධ්‍යාපන ප්‍රතිසංවිධානය කිරීම කියන එකේ අගට තමයි අර මේ නොවිදිමත් අධ්‍යාපනයේ ක්‍රියාත්මක වීමේ ගනු ලබන ප්‍රයෝජන කාටද තියෙන්නේ ඒක ඇතුළත් කරලා තියෙනවා මේ සර මේ කිව්වනේ දරණ ආයතාලින් සංකල්පය ඒක මේ අර ගාන්ධිතුමා කිව නිසා මම පොඩක් බැලුවේ මගේ ළඟ තියෙන පොතේ නම් තියෙන 1942 දී තමයි ඒක ඉදිරිපත් කරේ කියලා 1937 කියලා කිව්ව නේද දෙකෙන් කෝකද දන්නේ හරි අන්දි තුමාගෙන කොළඹ විශ්වවිද්‍යාලයේ මේ පොතක තමයි මම ගත්ත පොතක තමයි ඒක මිස් තියෙන්නේ එතන සටහනකුත් තියෙනවා විස්තරේ වර්ධාහි 1937 දී වර්ධාහි පැවති අධ්‍යාපනයේ සම්බන්ධ අවසන් සමුළුවේදී ගාන්දි තුමා පැවසුවේ මම ඉන්දියාවට බොහෝ දේ මේ දීලා තියෙනවා නමුත් මම අධ්‍යාපනයේ සම්බන්ධව ඉදිරිපත් කරපු මේ ක්‍රමය මේ වැරදි ක්‍රමවේදයේ වැරදි මේ ඒක මේ අනර්ග වෙනවා කියලා තමයි ඊට පස්සේ ඔක කියලා තියෙන්නේ. හ්ම්. ඔව් ඒක මගෙත් තියෙනවා 1937 දී තමයි මේ වර්ධා සම්මේලනයේ තිබ්බේ. ඒකෙන් අර දරුවගේ මූලික අධ්‍යාපනය කොහොමද වෙන්න ඕනේ කියලා අර 3H සංකල්පයේ හිසත මේ හදවත කියන සංකල්පය. ඔව්. ඔව් එන්නේ ඒකෙන් ඇවිල්ලා ඔහම ඒ කියන්නේ විස්තර ටික ගිහිල්ලා මේ අරක ඉදිරිපත් කරේ 1942 කියලා තමයි ඉතින් කෝකද දන්නේ හරි කමක් නැහැ බලමු එහෙනම් 42 වෙන්නේ නැති දැන් අර වර්ධා කියන්නේ සමුලුව 1937 කියලා තමයි තියෙන්නේ අපිට මේක නිර්දේශය තියනවද මේ සින්දියාව මට ඉස්නේ ක්ලාස් එකේ උගන්වපු නෝට් එක නම් හම්බුනේ නැහැ වෙන පොතක තමයි තිබ්බේ මොකක්ද ඒක ගැටලුවක් දැන් අපි ඒක තමයි නේද ලිව්වේ මිස් වැඩිහිටි අධ්‍යාපනය කියන්නේ නොවිදිමත් අධ්‍යාපනය එක එක වැඩසටහනක් එක කොටසක් ආ රයිට් රයිට් හරි මිස් මෙතන රවින්ද්‍ර නිකෝත්තුමාගෙන් පස්සේ එයා වැඩිහිටි අධ්‍යාපනය කෙරෙහි දක්වලා දෙන ආකාරය පිළිබඳව සඳහන් කළා තියෙනවා රෝලන්ඩ්ස්ගේ පොතේ 179 පිටුව ඉන්දියාව පිළිබඳව මොකද කරන්නේ ඒක ඒ කියන්නේ මේ රවින්ද්‍රනාත් ටාගෝර් මහතා කියලා තියෙනවා නේද මේ අර අධ්‍යාපනයේ ප්‍රධාන අරමුණ පරිපූර්ණ පෞරුෂයක් ඇති පුද්ගලයෙක් බිහි කිරීමයි කියලානේ කියන්නේ නේද ඔව් ඔව් ඒකේ වැඩිහිටි අධ්‍යාපනයේ මොනවාද තියෙන්නේ මම කියාගෙන යන්නද මිස් හ්ම් ඉන්දියාවේ වැඩිහිටි අධ්‍යාපනයේ පුරෝගාමියා ලෙසින් සැලකිය හැක්කේ රවින්ද්‍රනාත් ටාගෝරය 1920 පමණ කාලයේය ඒ තම පෑනමින්ම භෞතික සම්පත් ඒ වෙනුවෙන් කැපකලේය කිසිවෙන සියවසේ දෙවනි භාගයේ පමණ වන විට බහුතර ඉන්දියේ ජනයාගේ
असाक्षरता तुरा पिलिबंद उनांदु इंदिया पुरा पेटिंग टागोर गे पशु ऐसा इद्रिपत् इंदी समाज सेवको नमेति संविधान एव संविधान मगे निग्दास नमसे विसिपहेदी महाराष्ट्र प्रदेश वैडीटियां संधा पासल कीपयाक पिहिटुवन लदी पशुकालीन पुद्गलियां गणनावक विसिन विविध अरमुणु सह प्रतिपल सहितव असाक्षरतावट एरहि सपन दिगटम गिनियनु लबीय अरगलिये वेदगत्कम वटहगत रजय विसिन्द वैडीटि अध्यापने संधा यम यम प्रमाणयन्नी अरमुदल वेंकरन लदी 1930 දශකයේ මුල් භාගයේ වෙන විට වැඩිහිටි අධ්‍යාපන මධ්‍යස්ථාන සැලකිත සංඛ්‍යාවක් පිහිටුවන ලැබ තිබුණි. එසේ වුවද ඉන්දියාවේ වැඩිහිටි අධ්‍යාපනයේ සම්බන්ධ සැලකිය යුතු දියුණුවක් දක්නට නොවිය. නිදහස ලැබීමෙන් පසුවද ඉන්දියාවේ රජය මෙන්ම ස්වේච්ඡක සංවිධානද වැඩිහිටි අධ්‍යාපනය කෙරෙහි එතරම් අවධානයක් යොමු නොකළේය. 1960 දශකයේ වෙන විට ඉන්දියාවේ ඇතැම් විශ්වවිද්‍යාල විසින් මූලික අධ්‍යාපනයක් නොලද වැඩකරන ජනතාව ඉලක්ක කරගත් වැඩසටහන් ගණනාවක් ක්‍රියාත්මක කරනු ලැබ තිබුණේය. එසේ වුවද වැඩිහිටි අධ්‍යාපනය කෙරෙහි මධ්‍යම රජයේ මෙන්ම ප්‍රාන්ත රජයෙන්ද අවධානයක් නොතිබුණු තරම්ය. ඉන්දියාවේ පළමුවෙනි සංවර්ධන සැලසුම් තුළ වැඩිහිටි අධ්‍යාපනය හෙවත් සමාජීය අධ්‍යාපන සඳහා වෙන්කරන ලද්දේ රුපියල් කෝටි 8.3 බිංදුවකි. දෙවෙනි සැලසුමේදී කෝටි 15කි. තුන්වෙනි සැලසුමේදී කෝටි 25කි. ඔහම දාලා තියෙන පස්වෙනි සැලසුමේදී අදහස් දැක්වෙන අන්දමට පස්වෙනි සංවර්ධන සැලසුම් කාලය තුළ වැඩිහිටි අධ්‍යාපනයේ සීග්‍ර දියුණුවක් ලැබ ඇත. 1915 1924 කාලය තුළ පැවති අසාක්ෂරතා අනුපාතය 1961 71 වන විට වැඩි වී ඇත්තේ කෝටි 1.67කින්. හතරවෙනි සැලසුමේ අතේ කෝටි 8කට සීමා වූ වැඩිහිටි අධ්‍යාපනයේ වැය ශීර්ෂය පස්වෙනි සැලසුමේ යටතේ රුපියල් කෝටි 30 දක්වා ඉහළ නන්වා තිබේ. හයවෙනි සැලසුමේදී වැඩිහිටි සහ සමාජීය අධ්‍යාපනය වෙනුවෙන් රුපියල් කෝටි 2000ක් වැය කිරීමට ඉන්දියා රජයේ විධිවිධාන යොදා ඇත. ඊට පහත සඳහන් වර්ගයේ වැඩසටහන් ඇතුළත්ය. පසු විපරම් සහිත සාක්ෂරතාවේ සාම්ප්‍රදායික ප්‍රායෝගික සාක්ෂරතාවේ අපසාරී සංවර්ධන වැඩසටහනකට ආධාර වන ප්‍රායෝගික සාක්ෂරතාවේ රැකියාව සමග සාක්ෂරතාවේ දුප්පතුන්ගේ සංවිධාන පිහිටවීම සඳහා සාක්ෂරතාවය. ඒකත් ඉදිරි කාර්යකස වැඩිහිටි අධ්‍යාපනයේ අරමුණු තුනක් වෙයි. ප්‍රායෝගික සාක්ෂරතාවයේ බහුවිධ අධ්‍යාපනයේ නොවිධිමත් අධ්‍යාපනයේ. එක්ද එතනත් අතර වැඩිහිටි අධ්‍යාපනයේ අරමුණු තුන තමයි නොවිධිමත් අධ්‍යාපනය කියන එකක්. 1979 වර්ෂයේ ආරම්භය වන 6 වෙනි සැලැස්ම යටතේ පුද්ගලයන් මිලියන 100කට ප්‍රායෝගික සාක්ෂරතාවය අත්කර දීම අරමුණු කෙරේ. මෙම සැලැස්ම යටතේ අරමුණු කරගෙන ඇති කාර්ය නම් පිරිස් පුහුණුව යෝග්‍ය කියවීමේ ද්‍රව්‍ය පිළියෙල කිරීම අරමුණු බහුතරයක් ඉටු කර ගැනීම වැඩිහිටි අධ්‍යාපන ක්‍රම ජනමාධ්‍යන්ගේ භූමිකාව විවිධ ශුභ සාධන ආයතනන්ගේ ක්‍රියාකරණය කෘෂිකර්ම විශ්වවිද්‍යාල ඇතුළු විශ්වවිද්‍යාලයන්ගේ සහ විද්‍යාපීඨයන්ගේ කාර්යභාරය කමුකරු කර්මාන්ත සෞඛ්‍ය සහ පවුල් ශුභ සාධන අමාත්‍යාංශයේ කාර්යභාරය ඔටික තමයි මේ තියෙන්නේ කියන්නේ මට පොඩි මේ පැහැදිලි කිරීමක් මෙතනදී කරගන්න මේ අවශ්‍යයි. දැන් ওই වැඩිහිටි අධ්‍යාපනයේ කොටසක් තමයි නොවිධිමත් අධ්‍යාපනය. ඒක හරි. හැබැයි එතකොට තව තැනකදී කියලා තියෙනවා මිස් අර මම